Geek YouTube channel එකට ඔයාව අද සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද මම කතා කරන්නේ YouTube කරන අය කරන ගොඩක් ලොකු වැරදි කිහිපයක් පිළිබඳව. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. පළවෙනි වැරද්ද තමයි දිග වීඩියෝස් කරන එක. මේ වැරද්ද අදාළ වෙන්නේ පොඩි channels වලට විතරයි. ඒ කියන්නේ subscribe 1000ට වඩා අඩු පොඩි channels වලට විතරයි. මේ වැරද්ද නිසා ඔයාලට ලැබෙන අවාසි මොනවද කියලා මම ඊළඟට පැහැදිලි කරන්නම්. ඔයා හිතන්න ඔයා YouTube videos දෙකක් කරනවා. මේ YouTube videos දෙකේ එක වීඩියෝ එකක් විනාඩි 20ක් දිගයි. ඒ වගේම අනිත් වීඩියෝ එක විනාඩි 4ක් දිගයි. සාමාන්‍යයෙන් YouTube එකේ කවුරු හරි කෙනෙක් ඇවිල්ලා වීඩියෝ එකක් බලන average minute ගාන තමයි මිනිත්තු 2. ඒ කියන්නේ ඔයා විනාඩි 20ක වීඩියෝ එකක් හැදුවත් විනාඩි 4ක වීඩියෝ එකක් හැදුවත් මේ වීඩියෝස් දෙකම බලන්නේ මිනිත්තු 2යි. YouTube එකේ ඇල්ගොරිතම් එකෙන් ඔයාගේ වීඩියෝ එක තව කෙනෙක්ට පෙන්වන්න සුදුසුයිද කියලා හඳුනගන්නේ ඔයාගේ වීඩියෝ එක අඩුම තරමින් වීඩියෝ එකේ 3න් එකක්වත් බලලා තියෙනවා නම් විතරයි. දැන් ඔයා විනාඩි 20ක වීඩියෝ එකක් කරත් ඔයාගේ වීඩියෝ එකෙන් විනාඩි 2ක් විතරක් තමයි බලලා තියෙන්නේ. මේක නිසා ඔයාගේ වීඩියෝ එකේ average minute ගාන අඩු වෙනවා. ඒ වගේම විනාඩි 4ක වීඩියෝ එකක් කරලා තිබ්බොත් ඔයාගේ වීඩියෝ එකෙන් භාගයට භාගයක්ම බලලා. මේක නිසා YouTube ඇල්ගොරිතම් එකෙන් අඳුර ගන්නවා ඔයාගේ වීඩියෝ එක තව කෙනෙක්ට පෙන්වන්න සුදුසුයි. ඒ වගේම මේක ගුණාත්මක භාවයෙන් ඉහළ වීඩියෝ එකක් කියලා YouTube එකේ ඇල්ගොරිතම් එක දැනගන්නවා. මේක නිසා ඔයාගේ වීඩියෝ එක YouTube එකේ ඇල්ගොරිතම් එකෙන් ප්‍රොමෝට් කරනවා. ඒ හින්දා ඔයාට ගොඩක් views ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා විනාඩි 20ක වීඩියෝ එකක් කරොත් ඔයාගේ YouTube වීඩියෝ එකේ average minutes ගාන අඩුයි. ඒක නිසා ඔයාගේ වීඩියෝ එක YouTube ඇල්ගොරිතම් එකෙන් ප්‍රොමෝට් කරන්නේ. ඒ වගේම මේ වීඩියෝ එකට ලැබෙන views ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම impression ප්‍රමාණය අඩු වෙනවා. මේ හැම දෙයක්ම අඩු වෙනවා. ඒ වගේම YouTube වීඩියෝ එකක් කරද්දී විනාඩි 5ක් වගේ කාලයක් ඇතුළත වීඩියෝ එකක් නිර්මාණය කරන්න මතක තියාගන්න. ඒ වගේම ඔයාගේ channel එක ලොකු channel එකක් නම් ඔයාලට පුළුවන් විනාඩි 20ක් 30ක් මේ වගේ දිග කාලයක් වුණත් වීඩියෝ එකක් කරන්න. viewers-ලා ඇවිල්ලා ඔයාගේ YouTube වීඩියෝ එකක් බලන average minutes ගාන ඔයාට YouTube studio එකේ analytics වලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. සාමාන්‍ය වගේ වීඩියෝ එකක් විනාඩි 3ක් වගේ කාලයක් බලනවා නම් ඔයාට පුළුවන් විනාඩි 6ක වගේ වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඒ වගේම ඔයාගේ average minutes ගාන විනාඩි 5ක් නම් ඔයාට පුළුවන් විනාඩි 10ක වීඩියෝ එකක් නිර්මාණය කරන්න. ඒ වගේම විනාඩි 5ක වීඩියෝ එකක් කරනවා නම් ඔයාගේ වීඩියෝ එක ගොඩක්ම සාර්ථක වීමේ හැකියාවක් තියෙනවා. මම කියන්නේ දිග වීඩියෝස් වලටත් views එන්නේ නැහැ කියලා. දිග වීඩියෝස් වලටත් views එනවා. ඒ views ඒම රඳාපවතින ඔයාගේ content එකේ quality එක මත. ඒක නිසා පුළුවන් තරම් ඔයාගේ content එක quality කරන්න. එතකොට ඔයාට පුළුවන් ගොඩක් views, subscribe, ඒ වගේම watch time මේ දේවල් ලබා ගන්න. ඊළඟ ලොකුම වරද තමයි ඔයා YouTube card එකක් දාද්දි ඒක දාන්නේ වීඩියෝ එකේ මුල්ම තැන. මේ විදිහට මුල්ම තැන දාන්න එපා. මම මේකටත් හේතුව කියන්න. දැන් ඔයා YouTube වීඩියෝ එකක් නිර්මාණය කරා. මේ වීඩියෝ එකට මුලින්ම ඔයා කාඩ් එකක් දැම්මා. දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා වීඩියෝ එක බලනවා. ඊට පස්සේ ආ උඩින් දකිනවා වීඩියෝ එකේ කාඩ් එකක් වැටෙනවා. ඊට පස්සේ මේ viewer කරන්නේ ඒ කාඩ් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක එතනින් නැවතිලා ඔයාගේ වෙන වීඩියෝ එකකට යනවා. එතකොට මොකද වෙන්නේ? ඔයාගේ average minutes ගාන අඩු වෙනවා. එතකොට YouTube එකේ algorithm එක හිතනවා මේ වීඩියෝ එක වැඩක් නැහැ. ඒක නිසා තමයි මේ viewersලා මේකෙන් යන්නේ කියලා. ඒක නිසා ඔයාගේ වීඩියෝ එක සජෙස්ට් කරන්න තියෙන හැකියාව ගොඩක්ම අඩු වෙනවා. මේක නිසා මේ වැරද්ද කවදාකවත් කරන්න එපා. ඔයා වීඩියෝ එකට කාඩ් එකක් දාද්දි වීඩියෝ එකේ 3න් 2ක් ඉවර වුණාට පස්සේ කාඩ් එකක් දාන්න මතක තියාගන්න. ඒ වගේම YouTube වීඩියෝ එකක් කරද්දි ඔයාගේ වීඩියෝ එක පුළුවන් තරම් සරලව ඒ වගේම කෙටියෙන් බලන ඕනම කෙනෙක්ට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් විදිහට ඔයා YouTube වීඩියෝ එක කරන්න ඕන. එතකොට තමයි ඔයාගේ වීඩියෝ එකේ average minutes ගාන වැඩි වෙන්නේ. ඒ වගේම watch time ප්‍රමාණය වැඩි වෙන්නේ. ඒ වගේම views ප්‍රමාණය, subscribe ප්‍රමාණය මේ හැම දෙයක්ම රඳාපවතින්නේ ඔයා ඒ කරන content එකේ quality එක මත. ඒ වගේම තවත් ගොඩක් අය කරන දෙයක් තමයි තමන්ගේ YouTube channel එක ගැන ඒ වගේම තමන් ගැන කියන වීඩියෝ එකේ ගොඩක් වෙලාවක් ගන්නවා. ඒ විදිහට තමන් ගැන තමන්ගේ YouTube channel එක ගැන ප්‍රොමෝට් කරන්න මේ YouTube videos වල හදන්න එපා. මේ විදිහට කරාම viewersට එපා වෙනවා. ඔයාගේ වීඩියෝ එක දාලා යනවා. ඒක නිසා ඔයා මේ විදිහට ඔයාගේ YouTube channel එක ඒ වගේම ඔයා ගැන මේ දේවල් ප්‍රොමෝට් කරන්න යන්න එපා. මේ දේවල් ඔයාලට කරන්න YouTube එකෙන් අවස්ථාව දීලා තියෙනවා. ඒක තමයි YouTube එකේ channel trail එක. ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel trail එකට මේ දේවල් අඩංගු කරන්න. ඒ වගේම ඔයාලට YouTube එකේ channel description එකෙත් ඔයා ගැන විස්තර, ඒ වගේම channel එක ගැන විස්තර මේ දේවල් දාන්න පුළුවන්. ඒක නිසා ඔයාගේ videos වල මේ දේවල් අන්තර්ගත කරන්න එපා. ඒ වගේම ගොඩක් අය කරන ලොකු වැරද්ද තමයි තමන්ගේ intro එක දිගට දානවා. ඒ වගේම ඔයා intro එකක් දාද්දි තප්පර 5ට අඩුවෙන් intro එකක් දානවා නම් ගොඩක්ම හොඳයි. කවුරු කෙනෙක් YouTube එකේ මොන හරි දෙයක් search කරලා ඔයාගේ වීඩියෝ එකට එන්නේ මොන හරි දෙයක් ඉගෙන ගන්න. ඒක නිසා එයා කැමති නැහැ ගොඩ වෙලාවක් ඔයාගේ intro එක බලන්න. ඒක නිසා පුළුවන් තරම් තප්පර 5ට අඩුවෙන් ඔයාගේ intro එකක් දාන්න මතක තියාගන්න. මම දැකලා තියෙනවා YouTube එකට videos දාන ගොඩක්ම දෙනෙක් කරන ලොකු වැරද්ද තමයි මේක. ඒක තමයි තමන්ගේ description එකේ spam කරගන්නවා. මේ description එකේ spam වෙන්න හේතුව තමයි එකම වචනේ 3 පාරකට වඩා type කරනවා.
මම දැකලා තියෙනවා සමහර YouTube videos වල එකම වචනේ ගොඩ වතාවක් type කරලා තියෙනවා. මේ විදිහට කරාම YouTube එකේ algorithm එක ඔයාගේ වීඩියෝ එකේ description එකේ spam කරනවා. මේ නිසා ඔයාගේ description එක spam කරගන්න එපා. හරි. අද මම ඔයාලට පොඩි bonus tip එකක් කියලා දෙනවා. මේ tip එක මම කියලා දෙන්නේ tags සම්බන්ධයෙන්. ඔයා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී ඔයාට tags දාන්න එනවා. මේ විදිහට tags දාන්න එද්දී ඔයා මුලින්ම ඔයාගේ වීඩියෝ එකේ title එකට අදාළව tags 3ක් විතරක් දාන්න. ඊට පස්සේ මේ tags දාලා ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඔයා දවසකට විතර පස්සේ අර tags 3ට අමතරව ආයෙත් අලුතෙන් tags add කරන්න ඕනේ. මේ විදිහට ඔයාගේ YouTube වීඩියෝ එකට මුලින්ම tags 3ක් විතරක් add කරන්න හේතුව තමයි ඔයා එකපාරම tags ගොඩක් දැම්මොත් එහෙම YouTube එකේ algorithm එකට හඳුනා ගන්න බෑ ඔයාගේ වීඩියෝ එක මොකක් පිළිබඳවද කරන්න කියලා. ඒ වගේම YouTube එකේ algorithm එකට අඳුනගෙන ඔයාගේ වීඩියෝ එක suggest කරන්න විදියක් නැහැ. ඒක නිසා තමයි ඔයාගේ වීඩියෝ එකේ title එකට අදාළව tags 3ක් මුලින්ම දාලා ඒක පැය 24ක් විතර තියලා ඊට පස්සේ අලුතෙන් ආයෙත් tags add කරන්නේ. මේ විදිහට කරාම YouTube එකේ algorithm එකට හඳුනා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක මොකක් සම්බන්ධවද කරන්න කියලා. ඒක නිසා වීඩියෝ එකක් දාද්දි මතක ඇතුව මේ විදිහට කරන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම දැනගන්න. ඒ වගේම මේ පිළිබඳව දන්නේ නැති තවත් යාළුවෝ ඉන්නවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක share කරලා ඒ යාළුවන්ටත් උදව්වක් කරන්න. ඒ වගේම මේ වගේ ගොඩක් වීඩියෝස් මම මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා Geek කියලා search කරලා මේ වීඩියෝස් සේරමත් බලන්න. එහෙනම් අපි මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.